ආයිබෝන් හැමෝටම අපි එදා ඉගෙන ගත්තේ සොලමන් නොට්ස් වල කොටුවක් ගොතන හැටිනේ. අපි අද ඉගෙන ගන්න යන්නේ ට්‍රයැන්ගල් එකක්. ත්‍රිකෝණයක් විදිහට සොලමන් නොට්ස් ගොතන විදිහ. මේ තියෙන්නේ මම කොටසක් ගොතාගත්ත එකේ. මේ විදිහට මුල්ලකින් පටන් අරගෙන ත්‍රිකෝණයක් විදිහට විහිදීගෙන යන විදිහට ගොතන විදිහ තමයි අපි අද ඉගෙන ගන්න. මේ තියෙන එකේ chart එක අපි ඉගෙන ගමු. හැමෝම මේක කරලා මට පින්තූරයක් කමෙන්ට් කරන්න වීඩියෝ එකට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒත් කමෙන්ට් කරන්න මම හැමෝටම රිප්ලයි කරන්න. මම ඉස්සෙල්ලාම ඔයාලට කියලා දෙන්නම් ඒක ගොතන විදිය. අපි සිංගල් ක්‍රොෂේ එක ගොතාගෙන long chain එකක් ගොතනවා. සිංගල් ක්‍රොෂේ එක ගොතාගෙන long chain එකක් ගොතනවා. ආයි සිංගල් ක්‍රොෂේ එකයි long chain එකක් ගොතනවා. ආයි සිංගල් ක්‍රොෂේ එකයි long chain එකක් ගොතලා මේ මුල පටන් ගත්ත තැන සිංගල් ක්‍රොෂේ එකට ආයි සිංගල් ක්‍රොෂේ එකක් දානවා. ඒතර මෙන්න මෙතන තමයි අපේ starting point එක. අපි ඒක කළායිමු. ඊට පස්සේ ඊළඟ පේජේ මම කියා දෙන්නම්. මම ගත්තේ milk cotton yarn එක green color එකෙන් මම ගත්තේ. hook එක මම අද use කරන්න බලාපොරොත්තු වෙන්නේ මිලිමීටර් 3. ඉස්සෙල්ලාම slip knot එකක් හදාගෙන hook එකට දාලා ඔයාලට ඕන size එකට adjust කරගෙන මුලින්ම දම්වල දෙකක් ගොතන්න. 1යි 2යි. ඊට පස්සේ පළවෙනි දම්වලට single crochet එකක් ගොතන්න ඕන. single crochet එකක් ගොතලා ඊට පස්සේ long chain එකක් ගොතන්න. මෙතනින් loop එකකින් ඇඟිල්ල තියාගෙන third loop එකකින් hook එක දාලා නූල පටලවලා ඇදලා අරගෙන single crochet එක ගොතන්න. ඊට පස්සේ ආයෙත් එහෙමයි long chain එකක් ගොතන්න. මෙතනින් ඇඟිල්ල තියාගෙන loop එක තද කරගෙන third loop එකකින් hook එක දාලා නූල පටලවලා ඇදලා අරගෙන single crochet එකක් ගොතන්න. 2යි. තව solomon knots දෙකක් ගොතන්න ඕනේ වගේ. long chain එකයි loop එකකින් ඇඟිලි තියාගෙන third loop එකකින් hook එක දාලා නූල පටලවලා ඇදලා single crochet එකයි. ආයෙත් තව solomon knot එකක්. හරි. අපි දැන් solomon knots 4ක් ගොතාගත්තා. දැන් අපි කරන්න ඕනේ මුලින්ම ගොතපු single crochet එකකින් hook එක දාලා single crochet එකක් ගොතන එක. එතකොට ඒක රවුමක් විදිහට connect වෙනවා. හරි. මේ තියෙන්නේ අපි ගොතාගත්ත එක. මේ තියෙන මේ ඇඳපු එක තමයි මම දැන් මේ ගොතලා පින්නේ knot 4කින්. ඊළඟට දැන් අපේ loop එක තියෙන්නේ මෙතනනේ. මෙතන ඉඳන් අපි long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි long chain එකයි මෙතනට single crochet එකක් ගොතනවා. ඒ කොටස දැන් කරමු. ඒක ගිහින් අපි සම්බන්ධ කරන්න ඕන මෙන්න මෙතන තියෙන single crochet එකට. දැන් අපි ඇඳගත්තු කොටුවම මෙන්න මේ විදිහට අපිට පේනවා. මෙහෙම ඇඳගත්ත එකේ මෙන්න මෙතන තමයි දැන් අපේ working loop එක තියෙන්නේ. මේ තියෙන එක. කොටු දෙකක් තියෙනවා. ඊළඟට long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි long chain එකයි. මෙන්න මෙතනට තමයි ඉන්නේ. මම ඒක arrows වලිනුත් ඔයාලට ඇඳලා පෙන්නන්නම් නැත්තම් පැටලෙනවා නම්. මෙතන ඉන්නේ මෙහෙම මෙහෙම මෙහෙම. මෙතන තමයි working loop එක එන්නේ. අපි දැන් ඒක ගොතමු. ඒක ඊළඟට join කරන්න ඕන. මෙන්න මෙතනට. මේ තියෙන single crochet එකට මෙහෙම ගිහින් join කරන්න ඕන. දැන් බලමු පින්තූරයන් දෙක අපිට දෙතිලා තියෙනව නේද කියලා. ත්‍රිකෝණයක් පටන් අරගත්තා නෙමෙයි. අපි මේක මෙහෙම එන්න ලොකු කරගන්න එක තමයි කරන්නේ මේ වගේ. දැන් අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපේ working loop එක තියෙන්නේ මෙන්න මෙතනනේ. දැන් අපිට මෙතන තියාගෙන ගොතන්න බෑ. working loop එක ගන්න ඕනේ මෙතනට. ඒ නිසා අපි solomon knot එකක් ගොතලා මෙතනට single crochet එකක් දානවා. එතකොට මෙතන තියෙන working loop එක එනවා මෙතනට. ඊට පස්සේ long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි. මම arrow දාන්නම්. ඊපස්සේ මෙන්න මෙතනට එනවා working loop එක. ඒ කොටස කරමු අපි දැන්. හරි. දැන් අපේ working loop එක තියෙන්නේ මෙන්න මෙතනනේ මේකනේ. මේක ගන්න ඕනේ මේ single crochet එක ගාවට. long chain එකක් ගොතලා මෙතනට single crochet එකක් දාලා loop එක එතනට ගන්න ඕනේ. long chain එකක් ගොතලා third loop එකෙන් hook එක දාලා නූල පටලවලා ඇදලා අරගෙන single crochet එකක් ගොතන්න. ඊට පස්සේ මේක join කරගන්න මෙතන තියෙන single crochet එකට. එතකොට අපේ working loop එක අපිට අවශ්‍ය තැනට එනවා. මේ තියෙන ත්‍රිකෝණේ මෙන්න මේ කොනට අපි working loop එක ගත්තා. ඊට පස්සේ දැන් අපිට පුළුවන් ඊළඟ පේජේ කරගෙන යන්න.
ඊළඟට ඒක join කරගන්න මෙතන තියෙන single crochet එකට. මේ තියෙන ත්‍රිකෝණයක් ලස්සනට ගෙතිගෙන එනවා පේනව නේද ඔයාලට? දැන් අපේ working loop එක තියෙන්නේ මෙතන. මම ඊළඟට මේ පේලියම කරන හැටි ඇඳලා පෙන්නන්නම් ඉස්සෙල්ලාම. long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි. ඊළඟට අපි දෙකයි ගොතන්නේ. අපි මෙච්චර වෙලා ගොතපු හැම එකම අපි Solomon knots 3ක් ගොතලා තමයි single crochet එක දැම්මේ. දැන් මෙන්න මෙතන මැද ආවනේ. මැදදී Solomon knots 2යි single crochet එකයි. ආයි මෙතනට Solomon knots 1යි 2යි 3කින් මෙතනට. මම ඊතල දාලා පෙන්නන්න. මෙන්න මෙතනට working loop එක අරන් ඉන්න ඕනේ. ඊට පස්සේ මේ single crochet එකට දාලා join කරගන්න. මැද square එක complete එතකොට කෝණ එකේ square එක කරමු. long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි. හරි knots තුන හරි. ඊළඟට මේ තියෙන කෝණ එකේ single crochet එකට single crochet එකක් ගොතන්න. දැන් අපේ working loop එක තියෙන්නේ මෙතන. මෙන්න triangle එක මේ ලස්සනට විහිදීගෙන එනවා. ඊළඟ කොටසත් කරන හැටි මම ඇඳලා පෙන්නන්නම්. දැන් අපේ working loop එක තියෙන්නේ මෙතන. මෙතන තියන් අපිට ගොතන්න බෑ. අපි අර මෙතනදී loop එක හරි තැනට ගත්තා වගේ working loop එක ගන්න වෙනවා මෙතනට. ඒකට අපි කරන්නේ long chain එකයි single crochet එකයි ගොතලා මෙතනට single crochet එකක් දාන එක. එතකොට working loop එක එනවා මෙතනට. working loop එක මෙතනට අරගත්තට පස්සේ long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි. ඊට පස්සේ long chain එකයි single crochet එකයි long chain එකයි single crochet එකයි. මේ විදිහට ටිකටම කරගෙන යන්න තියෙන්නේ. මෙතනට එනවා loop එක. ඊට පස්සේ මෙතනින් මෙතනට ගන්න working loop එක. ආයි මේ විදිහට පුරුදු විදිහට ගොතාගෙන යන්න තියෙන්නේ. වටේ වට Solomon knots 3ක් දාන්න වෙනවා. කෝණ එකේ තියෙනවට මැදේ වට Solomon knots 2යි එන්නේ. 2යි මෙතනටත් 2යි. මෙතනටත් 2යි. පස්සේ මෙතන එකට 3යි Solomon knots. ඊට පස්සේ working loop එක ඉන්නේ මෙතනට. ඒක අපි ගන්න ඕනේ මෙතනට. පස්සේ ආයෙත් continue කරගෙන යන්න තියෙන්නේ. මෙහෙම එන්න මැද square වැඩි වෙලා මේ විදිහට ලස්සනට triangle එකක් වගේ ඔයාලට scarf එකක් ගොතා ගන්න පුළුවන්. අපි දැන් මේ පේලිය ගොතමු. දැන් working loop එක තියෙන්නේ මෙතනට ගන්න ඕන. long chain එකක් ගොතලා single crochet එකක් ගොතලා මෙතනට single crochet එකක් දාගන්න. හරි. එතකොට working loop එක එතනට ගත්තා. අපිට ඊළඟ පේලිය කරගෙන යන්න තියෙනවා. කෝණ එකේ තියෙන square එකට හැම වෙලේම Solomon knots 3ක් ඕන. මැද තියෙන ඒවට Solomon knots 2යි. Solomon knots 3ක් ගෙතුවා. පස්සේ මේ single crochet එකට join කරන්න. ඊළඟට Solomon knots 2යි. මෙතනට join කරන්න. ආයෙත් Solomon knots 2යි. මෙතනට join කරන්න. දැන් මේ අන්තිම square එක එතනට Solomon knots 3ක් ගන්න ඕන. 1යි 2යි 3යි. ඒක ඉවර වෙලා මෙතනට single crochet එකක් දාන්න. ඊට පස්සේ working loop එක මෙතනට ගන්න. long chain එකයි single crochet එකයි ගොතලා මෙතනට ගන්න working loop එක single crochet එකක් දාලා දැන් බලමු අපි ගොතපු ටික. අපි මේ ඇඳපු ත්‍රිකෝණය වගේම මේකෙත් ලස්සන ත්‍රිකෝණයක් එනවා. ඒකෙන් එන්නේ මෙහෙම ලොකුවට Tamanට කැමති ප්‍රමාණයට ගොතන්න තියෙනවා. එහෙනම් හැමෝම මේක ගොතලා මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න ලස්සනට ස්කාර්ෆ් එකක් ගොතලා. මේ තියෙන ගොතාගත් එක